ආයුබෝවන් ඉතින් හැමෝටම වෙනද වගේම ඕන අදත් මේ පොඩි විස්තරයක් කියන්න ආවේ. අපේ ජොලියා සහෝදරයා මේ වීඩියෝ එකක් දාලා පොඩ්ඩක් මේක බලන්නකෝ කට්ටියත් එක්කම. ඒකට හැමෝම මාව මෙන්ෂන් කරලා. ඉතින් අන්න ඒ 100වත් මම අද ගන්න මං ජොලියට කතා කරා. මෙහෙමයි තව ඒ දැන් එහෙම දේවල් වෙනවා වගේම මට මේ වගේ දේකුත් අකරතැබ්බයකුත් වෙනවා. ලොකු ලොකු දේවල් වලට මට මූණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. මේ වීඩියෝ යන හින්දා ගෙවල් වල ඉන්න අය කතා කරලා මට යාළුවා ගෙවල් වල ඉන්න අයත් මට දාන්න හදනවා මෙහෙමයි කියලා. ඇත්තටම මේ සමහරු මට බයිනවා. නිකන් ගන්නවනේ පාරවල් වලින් ගන්නවනේ. ඉතින් එහෙම ගත්තා කියලා දෙයියනේ මට ගෙවල් වල ඉන්න මිනිස්සුත් එහෙම ගන්න බෑ මට. එහෙනම් ලොකු ගම්මානයක් වගේ තැනක් මට හදන්න වෙයි ඔහොම දාන්න වුණොත් එහෙම. ඒක හින්දා පොඩ්ඩක් ඒ කට්ටිය පොඩ්ඩක් තේරුම් ගන්න. මේ කවුරුත් නැති අය තමයි මම මේ විදියට පාරෙන් ගන්නෙ. ඒක හින්දා දෙක වරද්දව ගන්න එපා. ඉතින් මේ වගේ කට්ටියට ඉතින් මට පුළුවන් අවස්ථාවක් ආවොත් මං උදව් කරනවා. ඒක තමයි. ඉතින් ඒ වගේ දැන් මේ 100වත් මං ගන්නවා. පොඩ්ඩක් කල්පනා කරලා බලන්න.